ඉතින් මොන අද වීඩියෝ එක අපි කතා කරන්න යන්නේ PLEXTONE brand එක කියන මෙන්න මේ VUXBEEG UP10 කියන lavalier microphone එක ගැන. අයිබෝන් කියලා පිළිගන්නවා. අදත් මගේ අලුත් හැමෝම Sinhala YouTube channel එකකින් එන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් වීඩියෝ එකේ මුලදී කිව්වා වගේම අද අපි කතා කරන්න යන්නේ මෙන්න මේ PLEXTONE VUXBEEG UP10 කියන මෙන්න මේ lavalier microphone එක ගැන. ඉතින් ඇත්තටම අද වීඩියෝ එක ගොඩක් content creators වලට ගොඩක් වටීවි කියලා මම හිතනවා. content creators වලට වගේම online sessions online meetings වගේ තියෙන කට්ටියටත් මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් හැමෝටම වටින විදිහට අද අරගෙන ඉන්න තියෙන මෙන්න මේ lavalier microphone එක. මේක තමයි අද වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ. ඉතින් අපි මේක unbox කරලා මේක දිහා කතා කරමු. ඉතින් අපි මුලින්ම යමු එනවා unboxing එකට. right ඉතින් unbox කරලා පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට අපේ මයික්‍රොෆෝන් එක බලා ගන්න ලැබෙන්නේ. ඒකෙන් තමයි අපිට තවදුරටත් මෙන්න මේ වගේ pouch එකක් හම්බුණා. ඉතින් මේ pouch එක පාවිච්චි කරන ඔයාලට මේක travel කරද්දී වගේ අරගෙන යන්න පුළුවන්. ඉතින් ගොඩක් පහසුවෙන් ඔයාලට මේක අරගෙන යෑමේ හැකියාව දෙනවා. ඉතින් මේකේ වාර එකක් ගොඩක් දිග නිසා ඔයාලට ඒක ගොඩක් පහසුවක් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඒක තමයි මේ ගොඩක් දිග වාර එකක් තියෙන එක ගොඩක් හොඳ දෙයක් කියලා කියන්න පුළුවන්. මොකද අපිට ගොඩක් දුර කැමරා එක තියලා අපිට ඔඩියෝ රෙකෝඩ් කිරීමේ හැකියාව දෙනවා. ඉතින් ඇත්තට මේක ගොඩක් වටින දෙයක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඉතින් ඒකෙන් තමයි ඔයාලට මතකද අපේ බොක්ස් එකේ බැටරි එකක් සහ වින්ඩ්ෂීල්ඩ් එකක් හම්බුණා. ඉතින් ඔයාලට වෙන මෙන්න මේ විදිහට ඔයාලට මයික්‍රොෆෝන් එකට මේ වින්ඩ්ෂීල්ඩ් එක සම්බන්ධ කරගෙන ඉන්න හැකියාව තියෙනවා. ඉතින් ඒකෙන් තමයි මේ ක්ලිප් එකක් දෙන්නේ. ඉතින් මේ ක්ලිප් එක පාවිච්චි කරලා ඔයාලට මේක ඔයාලගේ කෝල් එකට සම්බන්ධ කරගෙන ඉන්න හැකියාව තියෙනවා. ඉතින් ඒකෙන් තමයි මෙතන ඔයාලට වෙන ඉතින් කන්ට්‍රෝල් එකක් බලා ගන්න ලැබෙනවා. ඉතින් මේ කන්ට්‍රෝල් එකේ ඔයාලට මේ මයික්‍රොෆෝන් එකේ දේවල් කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. ඉතින් මේකේ මෝඩ්ස් මාරු කරගන්න පුළුවන්. ඒකෙන් තමයි මේකේ සවුන්ඩ් එකේ ඩෙසිබල් ලගේ ඔයාලට මෙතන වෙනස් කරගන්න chance එක මේකට දීලා තියෙනවා. ඒකෙන් තමයි ඔයාලට මෙතන විශේෂයෙන් සඳහන් කරන්න ඕන කැමරා මෝඩ් එකට මාරු වෙද්දී ඔයාලා අනිවාර්යයෙන්ම මේකේ හම්බෙච්ච බැටරි එක මේකට යූස් කරන්න ඕන. ඒකෙන් තමයි තවත් දෙයක් සඳහන් කරන්න ඕන. මේ මයික්‍රොෆෝන් එකේදී ඔයාලට බැටරි එකක් හම්බුණා. ඇත්තටම බැටරි එකක් හම්බුණා කියන එකත් ගොඩක් හොඳ දෙයක් විදිහට මෙතනදී පෙන්නලා දෙන්න පුළුවන්. ඔයාලට කැමරා එක මේක පාවිච්චි කරනවා අනිවාර්යයෙන් මේ බැටරි එක දාන්න වගේ බලා ගන්න. ඉතින් මේ බැටරි එක දාන විදිහ ගැන කතා කරනකොට ඔයාලට මේකේ බෑක් එකේ බැටරි එක දාන්න මේකට තනක් දීලා තියෙනවා. ඉතින් එතනදී ඔයාලට මේකේ බෑක් එකේ පොඩි ක්ලිප් එකක් වගේ කොටසක් තියෙනවා. ඉතින් මේ ක්ලිප් එක ඔයාලට ඉවත් කරගෙන තමයි බැටරි එක රීප්ලේස් කරන්න වෙන්නේ. ඉතින් මේකවල මේකේ යූසර් මැනුවල් එකේ සඳහන් කරලා දෙනවා මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට ඔයාලට මේ ක්ලිප් එක රිමූව් කරලා තමයි මෙතන බැටරි එක දාන්න වෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතන මේ විදිහට ඕපන් කරලා තමයි ඔයාලට මේක බැටරි එක දාන්න වෙන්නේ. නැත්නම් මේ බැටරි එක ඔයාලට දාගන්න ලැබෙන්නේ නැහැ. ඉතින් ඉතින් සඳහන් කරා. ඉතින් මම හිතනවා ඉතින් ඔයාලට වටීවි කියලා මේ මයික්‍රොෆෝන් එක ඔයාලා පාවිච්චි කරන ගත දවසේදී ඉතින් ඒක තමයි තවත් විශේෂ දෙයක් මේක සඳහන් කරන්න ඕන. ඔයාලට රියල් ටයිම් මේකෙන් එන සවුන්ඩ් එක හෙඩ්ෆෝන් එකක් කරා මේකේ අහන්න පුළුවන් අවුට්පුට් එක වෙලෙම ගන්න පුළුවන්. ඔයාලට මෙතන හෙඩ්ෆෝන් අවුට් එකක් මේගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් ඇත්තට මේක ගොඩක් හොඳ දෙයක් විදිහට දකින්න පුළුවන්. මොකද ගොඩක් මයික්‍රොෆෝන්ස් වල මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන මයික්‍රොෆෝන්ස් වල අපිට මේ දේ බලා ගන්න ලැබෙන්නේ නැති නිසා. ඉතින් අපි දැන් යමු මේකේ සවුන්ඩ් ක්වොලිටි එක මොන වගේද කියලා චෙක් කරන්න. රයිට් ඉතින් මම මේ විදිහට මයික්‍රොෆෝන් එක සම්බන්ධ කරගෙන තියෙනවා. ඉතින් මම මේක මොබයිල් මෝඩ් එකට තමයි දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට කැමති මෝඩ් එකකට මේක ස්විච් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේක මොබයිල් ෆෝන් එක රෙකෝඩ් කරන නිසා මම මේ වෙලාවේ මොබයිල් මෝඩ් එකට තමයි මේක දාගෙන තියෙන්නේ. ඉතින් කොහොම හරි දැන් මම මගේ හිටපු මයික්‍රොෆෝන් එකේ ඉඳලා මේ මයික්‍රොෆෝන් එකට ස්විච් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට දැන් මේකේ ක්වොලිටි එක ගැන අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින්
මේ quality එක මොන වගේද කියලා. ඉතින් ඒකෙන් තමයි මේක omnidirectional microphone එකක්. ඒ කියන්නේ ඔයාලා මොන පැත්තේ දැන් මේ microphone එකට කතා කරත් මේකට ඒක detect කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකත් අතරම ගොඩක් හොඳ දෙයක්. ඉතින් මේ price range එකේ හැටියට ගොඩක් හොඳ දෙයක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඉතින් අතන මයික්‍රොෆෝන් එකේ quality එකත් මම හිතනවා ගොඩක් හොඳ මට්ටමක ඇති කියලා මේ price range එකත් එක්ක ගනිද්දි මේක ගන්න කැමති කට්ටිය ඉන්නවනම් මම පල්ලේ description එකේ වගේම comment section එකේ links දාලා දෙනවා. ඉතින් ඒකෙන් ඔයාලට මේක මිලදී ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාලට තවදුරටත් මේ වීඩියෝ එක ඔයාලා බලලා ගියට පස්සේ මම පල්ලේ coupon codes දාලා දෙනවා. ඉතින් ඔයාලට ඒ වගේ තවදුරටත් මේකේ මිල අඩු කරගෙන ඩිස්කවුන්ට් එකක් අරදී මේ දෙකේ මේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔය දැන් මට වීඩියෝ එකෙන් කියන්න ඕන කියලා තිබ්බ. ඉතින් මොකද එතන අද වීඩියෝ ගැන ඉතින් මම හිතනවා ඔයාලා වීඩියෝ එකෙන් මොනවා හරි ගන්නද කියලා. ඉතින් කන්ටෙන්ට් ක්‍රියේට් කරන කට්ටියට ඒකෙන් තමයි ඔන්ලයින් ක්ලාස් කරන කට්ටියට ඔන්ලයින් මීටින්ග්ස් කරන කට්ටියට වීඩියෝ එක වටින්නද කියලා මම හිතනවා. ඉතින් මයික්‍රොෆෝන් එක ගන්න කැමති කට්ටිය ලින්ක්ස් වලින් ගිහලා මෙතනදී ගන්න. ඉතින් ඉතින් වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. මයික්‍රොෆෝන් එක ගන්න බලාපොරොත්තු වෙන නිසා මයික්‍රොෆෝන් එක ගන්න අවශ්‍යතාවය තියෙන යාළුවන්ට මේ වීඩියෝ ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒකෙන් තමයි තාමත් අපි channel එක subscribe කරලා නැති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ channel එක subscribe කරලා මේක එකතුලා ඉන්න. මේ වගේ වටිනා reviews ඉස්සරහට බලන්න. ඒ වගේ තමයි tech reviews, smartphones ගැන, තාක්ෂණය ගැන, අලුත් තාක්ෂණය ගැන හැමදාම ඉස්සරහට ඔයාලා දැනගන්න පුළුවන්. ඉතින් ඒ වගේ තමයි වීඩියෝ like කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි තවත් අලුත් වීඩියෝකින් අනිවාර්යයෙන්ම ඉක්මනටම හම්බෙමු.